සියලු දෙනාට මේ වාහනේ දැකපු ගමන් ඔයාලට පේනවා මොකද්ද මේ වාහනේ කියලා. මේක Tata Nano CX මොඩල් එකේ වාහනයක්. ඉතින් අද මම මේ වීඩියෝ එක කරන්නේ විශේෂ කාරණයක් ගැන ඔයාලට කියන්න. ඒ තමයි මට තේරුණ වාහනේ ටිකක් අඳුරු ගතියක් තියෙනවා කියලා. ඉතින් ලයිට් ටික අඩු වෙන්න පටන් ගත්තා. ෆෑන්ස් වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් මම පුළුවන් තරම් ඉක්මනටම වාහනේ එහෙමම හිටපු ගෙස්ට් ලව කියන්නේ මගේ කස්ටමර්ස් ලව මම ඒ වෙලාවේ ඩ්‍රොප් කරලා මම මගේ රිටර්න් එක කියන්නේ ගමන් ගෙදරට ආපහු ආවා. ඉතින් හොඳට මතක තියාගන්න ඔයාට මේක වෙන්න පුළුවන් යම් අවස්ථාවක වාහනේ ඩ්‍රයිව් කරන වෙලාවක ස්ටාර්ට් එකේ තියෙන වෙලාවක වාහනේ කරන්ට් එක ඒ කියන්නේ බැටරිය අඩු වෙනවා නම් ඒ කියන්නේ පවර් ඕෆ් වෙනවා නම් එනතන් ලයිට්ස් අඩු වෙනවා නම් හෝන් එක වැඩ කරන්නේ නැතුව යනවා නම් එතකොට බ්ලෝවර් එක වැඩ කරන්නේ නැතුව යනවා නම් ඒ වගේ දේවල් වලින් කියන්නේ ඔයාගේ වෙහිකල් එකේ බැටරිය දැන් බැහැලා කියන එක. ඉතින් ඔයාගේ වාහනේ ස්ටාර්ට් එකේ තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන් මතක තියාගන්න මේ වගේ වෙලාවකට එන්ජින් එක ස්ටොප් කරන්න එපා. කෙලින්ම වාහනේ අරගෙන යන්න ඔයාගේ ගෑරේජ් එකකට හරි ඔයාට වාහනේ රිකවර් කරගන්න පුළුවන් කියලා ඔයාට හිතෙන ඕන තැනකට වාහනේ ගෙනියන්න. එතකන් එන්ජින් එක ස්ටාර්ට් එකේ තියාගන්න. මොකද වාහනේ එන්ජින් එක ඔයා ඒ වෙලාවට ඕෆ් කරොත් ඔයාගේ වාහනේ ආය ස්ටාර්ට් කරගන්න බෑ. ඒ කියන්නේ කරන්ට් එක නැතුව වාහනේ ස්ටාර්ට් කරගන්න බෑ. ඒ ඉන්ඩිකේෂන් එක තමයි ඔයාට දෙන්නේ ලයිට් අඩු වෙනවා, ලයිට් රැක නම් ලයිට් ඩිම් වෙනවා, දවල් නම් හෝන් එක වැඩ කරන්නේ නැතුව යනවා, ෆෑන්ස් වැඩ කරන්නේ නැතුව යනවා, ටික ඕෆ් වෙනවා. ඉතින් මොනා කරන්නත් මම මේ සිද්ධිය වෙච්ච ගමන් දැන් මම මේ ගෙදරට අරගෙන ආවා වාහනේ. ඉතින් ඇවිල්ලා මම ඔයාලට පෙන්නන්නම් මම කරපු කාරණා ටික. මේ තියෙන්නේ මම බැටරිය ගැලෙව්වා. දැන් ඔන්න බැටරිය ගලවලා තියෙන්නේ. ඉතින් මේ බැටරිය ගලවන්න පාවිච්චි කරපු ටූල්ස් ටික මේක තමයි බැටරියේ උඩින් එන ප්‍රොටෙක්ෂන් එක මේ තියෙන්නේ. මෙතනින් එන්නේ මේක ඇල්ල. ඉතින් මුලින්ම මේක ඇල්ල රිමූව් කරන්න. රිමූව් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පොයින්ට් එක රයිට් මෙන්න මේක තියෙන්නේ මෙන්න මෙතන එක ඇල්ලේ මේකේ මේ යන දෙක මෙන්න මෙතන යට තියෙනවා. ඉතින් ඒ යන දෙක ගලවලා මේක ඇල්ලත් අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට බැටරිය මෙතන ෆ්‍රන්ට් එකෙන් ඇල්ල මෙහෙට ඇල කරලා මේක මෙහෙට ගන්න පුළුවන්. ඉතින් එහෙම තමයි නැනෝ එකේ බැටරිය රිමූව් කරන්නේ. ඉතින් මම බැටරිය දානකොට මේක ගැන තව වීඩියෝ එකක් කරන්නම්. දැනට මම අපි අරගෙන යම් බැටරිය charge වෙන තැනට. right මේ තියෙන්නේ බැටරිය. ඉතින් දැන් මේ බැටරිය charge වෙන ගමන් තියෙන්නේ මේක charge කරන්න එච්චර අමාරු දෙයක් නෙමෙයි. පොඩි charger එකක් තියෙන්න ඕනේ මෙන්න මේ වගේ. මේකක් ගෙදරක තියාගන්න එක හොඳයි. වාහනයක් තියෙන කෙනෙක් හදිසියකට බෑකප් එකක් පොඩි charger එකක් ගන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඉතින් මේකේ බොහොම සරල දෙයක් තියෙන මේ රතු පාට ටර්මිනල් එක තමයි මේ ප්ලස් මාක් එක තියෙන තැනට දාන්න ඕනේ. තියෙන්නේ ඒ වගේම කළු පාටින් තියෙන ටර්මිනල් එක මේ තියෙන්නේ නෙගටිව් ටර්මිනල් එක මේ පැත්තේ ටර්මිනල් එකට දැම්ම නම් හොඳයි. ඉතින් මේක බ්‍රෑන්ඩ් ප්‍රොමෝෂන් එකක් නෙවෙයි. ඉතින් මේකේ බැටරිය තියෙනවා මේ කොළ පාට, සුදු පාටයි, රතු පාටයි පොඩි ඉන්ඩිකේෂන්ස් වගේ. ඒ ඉන්ඩිකේෂන්ස් වලින් කියවෙන දේ ඔයාලට දැන් උතනින් බලන්න පුළුවන් මොකද්ද කියලා. මේ තියෙන්නේ ඒ ඉන්ඩිකේෂන්ස් වලින් කියන්නේ මොකද්ද කියලා තමයි තියෙන්නේ. ඉතින් සුදු පාටින් තියෙන්නේ need charge කියන එක low fluid කියලා දාලා තිනවා red color එකෙන්. කොළ පාටින් තියෙනවා නම් okay කියලා තියෙනවා. ඉතින් මගේ බැටරිය දැනට මේක තියෙන්නේ white color එකේ තියෙන්නේ. ඒ කියන්නේ charge කරන්න ඕනේ situation එකක තමයි බැටරිය තියෙන්නේ. ඉතින් ඕක තමයි මගේ බැටරියේ දැන් තියෙන තත්ත්වය. හරි අපි නැවතත් වාහනේට ආවා. දැන් ඉතින් ඔයාලට මට මේ වීඩියෝ එකකින් මම කියන්න ඕන උනේ ඇත්තටම මට බැටරිය ගැලෙවුවට පස්සේ තමයි මට මේක මතක් වුනේ. පළවෙනි කාරණාව ඩ්‍රයිව් කරන වෙලාවක බ්ලෝවර් එක ඕෆ් වෙනවා නම් එනත හෝන් එක වැඩ කරන්නේ නැතුව යනවා නම් දවාලක නම් ඒ කියන්නේ ඔයාගේ බැටරිය අනිවාර්යයෙන්ම බැහැලා ඇති. ඉතින් බැටරිය බැහැලා නම් ඔයා වාහනේ ස්ටාර්ට් එකේ නම් තියෙන්නේ ඒ වෙලාවේ එතන වාහනේ නවත්තන්න එපා. ඒ කියන්නේ එන්ජින් එක ඕෆ් කරන්න යන්න එපා. ඔයාගේ වාහනේ ඔයාට ගෙනියන්න පුළුවන් සේෆ්ම තැනට පුළුවන් තරම් ඉක්මනට අරගෙන යන්න. ගෙනියලා ඔයාට බෑකප් එකකට හරි අඩුම තරමේ බෑකප් වාහනයක් බෑකප් බැටරියක් හොයාගන්න පුළුවන් තැනකට ඔයා ගෙනියන්න. ඊට පස්සේ බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා ගෑරේජ් එකකට හරි ගෙනියන්න. ඉතින් ඔය කාරණා ටික මතක තියාගන්න. බැටරියේ සාමාන්‍යයෙන් නරක වෙන්න තියෙන කාලය මගේ වාහනයට සාපේක්ෂව බැටරිය නරක වෙන තියෙන කාලය ගොඩක් අඩුයි. මේ ඉතින් එහෙම එකක් තියෙනවා. ඉතින් ඊළඟ කාරණාව බැටරිය
චාර්ජින් වෙන එක. කියන්නේ බැටරි චාර්ජ් වෙනවද නැද්ද කියන එක අපිට බලා ගන්න තියෙන ක්‍රමය තමයි ස්ටාර්ට් වෙලා තියෙන වෙලාවට අපි ඇක්සලරේටර් එක දැම්මම ඇක්සලරේටර් පාගද්දි කරන්ට් එක වැඩි වෙනවා සාමාන්‍යයෙන්. ඒකෙන් තමයි චාර්ජ් වෙන්නේ. එතකොට මේ කරන්ට් එක වැඩි වෙන එක අපි දවල්ට නම් ලයිට් දාලා තියෙනවා නම් මේ ලයිට් වල එළිය වැඩි වෙන්න ඕනේ. එතකොට ලයිට් වල එළිය වැඩි වෙනවා කියන්නේ ඕල්ටර්නේටර් එක හරහා කරන්ට් එක එනවා, අවශ්‍ය වෝල්ටේජ් එක බැටරියට එනවා. ඉතින් ඒ විස්තරත් එක්ක මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී අරගෙන එන්නම් මොකද්ද වෙන්නේ කියලා. Thank you very much. රැඳිලා ඉන්නවට සියලුම දෙනාට.